පොල් තෙල් කිලෝ 1කින් පොල් තෙල් ලීටරයකින් සබන් කෑලි 20ක් හදාගන්න පුළුවන් කියලා ඔයාලා දන්නවද? දැන් ඔන්න බය නැතුව ඔයාලා සබන් හදන්න හරි විදිහටම පටන් ගන්න. සබන් කෑලි මුලින්ම අපි 5ක් හදමු. ඒකට අපි ගන්න ඕනේ පිරිසිදු පොල් තෙල්. grade 1 grade 2 කියන පොල් තෙල් දෙකෙම ගන්න පුළුවන්. අපිට මේකට ඕනේ පොල් තෙල් මිලිලීටර 275. මේවා හරියටම කිරාගෙන ගන්න. එතකොට ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. දැන් අපේ රටේ ෆාම් තෙල් නැති හින්දා ඔයාලට පිරිසිදු පොල් තෙල් හොයාගන්න ලේසියි. ඉතින් ඒ හින්දා ඔයාලට බය නැතුව මේ පොල් තෙල් පාවිච්චි කරලා සබන් හදාගන්න පුළුවන්. ඔයාලට ඊළඟ ප්‍රශ්නේ තමයි වතුර ගැනීම සම්බන්ධව. මේ සඳහා ගන්න ඕනේ වතුර ඔයාලා ක්ලෝරින් නොයදූ වතුර. ක්ලෝරින් දැම්මට පස්සේ සබන් හදාගන්න බැහැ ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් ඒ හින්දා ඔයාලට ලින් වතුර හරි වැහි වතුර හරි මේ සඳහා යොදා ගන්න පුළුවන්. මේකට එච්චර වතුර අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මිලිලීටර් 100ක ප්‍රමාණයක් පමණයි අවශ්‍ය වෙන්නේ. මේ වතුර ප්‍රශ්න හින්දා සබන් වල ප්‍රශ්න ඇති වෙනවා. ඉතින් ඔයාලට අදින් පස්සේ මේ සම්බන්ධව ප්‍රශ්න ගැටලු ඇති වෙන්න විදිහක් නැහැ. මොකද මේ සඳහා අපි යොදාගන්නේ ලිම් වතුර හරි වැහි වතුර හරි. දැන් ඔයාලට අවශ්‍ය වෙන්නේ මේ වතුර එක කලවම් කරගන්නත් සබන් හදන්නත් අවශ්‍යම අමුද්‍රව්‍ය. ඒ මොනවද? කෝස්ටික් සෝඩා. කෝස්ටික් සෝඩා අපිට ග්‍රෑම් 50ක් විතරයි මේකට අවශ්‍ය වෙන්නේ. මේක සුළු මුල්ලකට වෙළඳපොලින් ගන්න පුළුවන්. ඉතින් කෝස්ටික් සෝඩා ගන්නකොට ඔයාලා හුණා වැදිච්ච නැති කෝස්ටික් සෝඩා ගන්න ඕනේ. ඔයාලට කෝස්ටික් සෝඩා දුන්නට පස්සේ ඔයාලා හොඳට ගෙට ගහලා ඉවිල්ලා ආයෙත් භාජනයකට දාලා වහලා තියන්න. නැත්තම් මේක වතුර ගතියට පත් වුණාට පස්සේ කෝස්ටික් සෝඩා වැඩ කරන්නේ නැහැ. එතකොට ඉතින් ඔයාලට සබන් කෑල්ල හදාගන්න බැරුව යනවා. සමහර අය කෝස්ටික් සෝඩා ගෙනල්ලා වතුර ගතියට පත් වුණාට පස්සේ මේකට දාන්න යනවා. එතකොට මේකේ ප්‍රතික්‍රියාව සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් ඒ හින්දා සබන් හදාගන්න බැරුව යනවා. ඔයාලා ඒ ගැන හොඳින් දැනුවත් වෙන්න ඕනේ. කෝස්ටික් සෝඩා වතුර එක්ක දිය කළාට පස්සේ රත් වෙනවා. මේ රත් වෙන්නේ නැත්තම් මේ කෝස්ටික් සෝඩා වලින් වැඩක් නැහැ. ඔන්න ඔයාලා දැන් දන්නවා කෝස්ටික් සෝඩා ටික හරියටම පරිස්සම් කරලා තියාගන්න ඕනේ විදිහ. මේක බෑග් එකකට දාලා දුන්නාම තව බෑග් එකකට දාලා කට ගෙට ගහලා ගේන්න. ගෙනල්ලා බාජරියකට දාලා වහලා තියන්න. අනිවාර්යෙන්ම මේකේ ප්‍රශ්නයක් ඇති වුණොත් සබන් කෑල්ල හදාගන්න බෑ. ආයේ සබන් හදන හැටි වරදින්න නැතුව කරගන්න තමයි මම මේ තව වීඩියෝ එකක් ගෙනාවේ. ඉතින් හරියටම බලලා කරගත්තොත් ඔයාලට හැමදාම ගෙදර සබන් හදාගන්න පුළුවන්. ඊළඟට අපිට ඕනේ වෙන්නේ සෝඩියම් සිලිකේට් ග්‍රෑම් 10ක්. ගොඩාක් අය සෝඩියම් සිලිකේට් වෙනුවට රටදුම්බල පාවිච්චි කරනවා. බෙහෙත් කඩවලින් මේ රටදුම්බල ගන්න පුළුවන්. ඉතින් සෝඩියම් සිලිකේට් අවශ්‍ය ප්‍රමාණයට රටදුම්බල දාගන්නත් පුළුවන්. සෝඩියම් සිලිකේට් ළඟපාතක නැත්නම් ඔයාලට පුළුවන් බෙහෙත් කඩේකින් රටදුම්බල අරගෙන මේකට පාවිච්චි කරන්න. ඔයාලට ළඟපාත කෙමිකල් කඩයක් නැත්නම් සිංහල බෙහෙත් බඩු කඩේකට ගිහිල්ලා රටදුම්බල ලබා ගන්න පුළුවන්. ඔයාලට පුළුවන් මේ වගේම දැන් මේක පාටක් ගන්න ඕන හින්දා කලරින් ස්වල්පයක් යොදා ගන්න. ෆුඩ් කලරින් එකක් හරි මේකට දාගන්න පුළුවන්. ඕනම පාටකින් කලරින් එකක් ගන්න පුළුවන්. ඔයාලට කෙමිකල් කඩේකින් බඩු ගන්න ගියොත් ඔයාලට පුළුවන් සබන් වලට දාන පාට කුඩු ඉල්ල ගන්න. රුපියල් 100ක විතර ගෙනාවහම කාලයකට ඇති. රිදි හොදන සබන් වල සුවඳක් ඉන්න ඔයාලට පුළුවන් කලර් එකක් වගේම සුවඳක්ද දාගන්න. ඉතින් සුවඳ වර්ගයක් මේක ඉල්ල ගන්න පුළුවන් ඔයාලට කෙමිකල් කඩේකින්. ඒ කඩවල තියෙනවා සුවඳ වර්ග. ඔයාලා කැමති සුවඳකින් මේක ඉල්ල ගන්න පුළුවන්. ඉතින් මේකත් රුපියල් 100ක පමණ ප්‍රමාණයක් ගෙනාවට පස්සේ කාලයකට ඇති. මොකද මේකෙන් බින්දු කිහිපයක් විතර අපි මේ සබන් වලදී යොදාගන්න. දැන් ඔයාලා බඩු ටික ලෑස්ති කරලා පස්සේ ඔයාලට තියෙන දැන් සබන් කෑලි හදන්න හැටි බලන්න. සබන් කෑලි හදන්න එච්චර අමාරු නෑ. හරිම ලේසි. මේකට යන්නේ හරියටම පැය භාගයක්. මුලින්ම ඔයාලා කරන්න ඕනේ වතුර මිලිලීටර 100ට කෝස්ටික් සෝඩා ග්‍රෑම් 50 දාලා හොඳට දිය කරගන්න එක. ඉතින් මේ කෝස්ටික් සෝඩා අතින් අල්ලන්න යන්න එපා. ග්ලව්ස් ටිකක් දාලා මේ දේවල් හදන්න පටන් ගන්න. මොකද කෝස්ටික් සෝඩා වලට අත පිච්චෙන්නත් පුළුවන්. ඒ වගේම අත හැම යන්නත් පුළුවන්. මේක ඔයාලා දිය කරන්න පටන් ගත්තට පස්සේ ඔයාලේ භාජනී රත් වෙනවා. ඔයාලට ඒක දැනෙනවා. ඉතින් මේක කලවම් කරගන්න. හොඳටම දී වුණාට පස්සේ මේක පැත්තකින් තියාගන්න ඕනේ. විනාඩි 20ක් 25ක් පුරා මේක නිමින්ද තියාගන්න. ඔන්න ඔයාලට හරි කෝස්ටික් සෝඩා එක හම්බෙලා නම් මේ අවස්ථාවේදී මේක රත් වෙනවා. දැන් ඔයාලගේ පළවෙනි පියවර අවසන් වෙනවා. කෝස්ටික් සෝඩා දී කරපු භාජනය පැත්තකින් තියාගෙන ඉවරයි. දැන් ඔයාලට තියෙන්නේ මේ සඳහා ගෙනාපු පොල් තෙල් ටික රත් කරගන්න.
අපි අරන් තියෙනවා පොල් තෙල් මිලිලීටර 275. මේ 275 භාජනයකට දාලා රත් කරගන්න. අත දාන්න පුළුවන් ගානට රත් කරන්න ඕනේ. ඔයාලා අත දාගෙනම මේක රත් කරන්න. අත දාගෙන ඉන්නකොට ඔයාලගේ අත රත් වෙන්න ගන්නවා. පොල් තෙල් එකේ දාගෙන ඉන්න බැරි අවස්ථාවේදී ඔයාලා ටක් ගාලා මේක ලිපෙන් බා ගන්න. උෂ්ණත්වය පරීක්ෂා කරන මීටරයක් තියෙනවා නම් ඔයාලට අංශක 60දී මේක බා ගන්න පුළුවන්. ඔන්න උෂ්ණත්ව මානයක් නැහැ කියලා ප්‍රශ්නයක් ඇති වෙන්නේ නැහැ. ඔයාලට අත දාන්න පුළුවන් ගානට රත් කරලා අත දාන්න බැරි වෙලාවෙදි තමයි ගන්න ඕනේ. අතට රස්නේ ගොඩක් දෙනකොට මේක ලිපෙන් බා ගන්න. ඔන්න ඔයාලා මේක ලිපෙන් බෑවට පස්සේ කරන්න ඕනේ මුලින්ම ඔයාලා ගෙනාපු රට දුම්බර ටික මේකට එකතු කරගන්න. මොකද රට දුම්බර ටික පොල් තෙල් එක්ක මේ රස්නේ අවස්ථාවේදීම කලවම් කරන්න ඕනේ. ඉතින් මේක හොඳින් ඔයාලා දිය කරගන්න. මේවා කලවම් කරනකොට ලීනෙන්දක් භාවිත කරන්න. ඒ වගේම එකම පැත්තට කලවම් කරගන්න. දැන් ඔන්න මේක හොඳින් දී වුණාට පස්සේ ඔයාලා ගන්න ඕනේ කෝස්ටික් සෝඩා ටික. කෝස්ටික් සෝඩා ටික ඔයාලා වතුර දිය කරලා අවසන් වුණා. ඉතින් මේ වතුර ටික තමයි දැන් ගන්න ඕනේ. කෝස්ටික් සෝඩා යෙදූ වතුර ටික අරගෙන ඔයාලා ටික ටික මේක මේ මිශ්‍රණයට කලවම් කරගන්න ඕනේ. ඒ කියන්නේ පොල් තෙල් එකට කලවම් කරගන්න ඕනේ. කෝස්ටික් සෝඩා ටික ඔයාලා එකපාර දාගන්න යන්නේ නේ. මේ කෝස්ටික් සෝඩා ටික කලවම් කරන අතරතුරේදී විනාඩි 25ක් පුරා ටික ටික දාගන්න ඕනේ. විනාඩි 25යි තමයි අන්තිම ටික දාගන්න. මේක ටික ටික දාලා අනිවාර්යයෙන්ම විනාඩි 25ක් පමණ වෙලා ඔයාලා ලී හැන්දෙන් ටික ටික කලවම් කරන්න. හොඳින් කලවම් කරගන්න ඕනේ. ඒ වගේම එකම පැත්තට කලවම් කරගන්නත් ඕනේ. දැන් ඔයාලට තේරෙනවා මිශ්‍රණය ටික ටික උකු වෙනවා කියලා. ඒත් ඉතින් සබන් කෑල්ල මේ අවස්ථාවේදී හැදින්නේ නැහැ. සබන් කෑල්ල හැදෙන්න දවස් දෙකක් යනවා. දැන් මිශ්‍රණය උකු වෙන්න කලවම් කරගන්න තමයි ඕනේ. විනාඩි 25ක් පුරා කලවම් කරාට පස්සේ ඔයාලට පේනවා කෝස්ටික් සෝඩා ටික මේ මිශ්‍රණය හොඳින් දිය වෙලා තියෙනවා. ඔයාලා රට දුම්මල දැම්මේ හින්දා සෝඩියම් සිලිකේට් දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔන්න රට දුම්මල දැම්මේ නැත්නම් ඔයාලට මේ අවස්ථාවේදී සෝඩියම් සිලිකේට් ටික දාගන්න පුළුවන්. මේ මිශ්‍රණයට ඔයාලා ගිරාපු සෝඩියම් සිලිකේට් ටික දාගන්න. සෝඩියම් සිලිකේට් ටික දාලා මේක හොඳින් මිශ්‍ර කරගන්න ඕනේ. ඔයාලා හොඳට මතක තියාගන්න රට දුම්මල දාලා නැත්නම් විතරයි සෝඩියම් සිලිකේට් මේ අවස්ථාවේදී යොදාගන්නේ. මේ වර්ග දෙකෙන් එකක් අපි යොදාගන්නේ සබන් කැල්ලේ පෙන ගතිය එන්න. රිදි යොදනකොට සබන් වල පෙන තියෙන්න. සෝඩියම් සිලිකේට් ටික දාලා කලවම් කරාට පස්සේ ඔයාලා මේකට කලරින් ස්වල්පයක් දාගන්න. ඒකත් දාලා හොඳට කලවම් කරගන්න. ඒ වගේම ඔයාලා මේ අවස්ථාවේදී ඔයාලා ගිනාපු එසෙන්ස් වර්ගයක් දාගන්න පුළුවන්. සුවඳ වර්ගයක් ඔයාලට කැමති විදිහකට බිංදු කීපයක් දාගන්න. දැන් ඔන්න ඔයාලා සබන් කැල්ල හදලා අවසන් වෙනවා. මේ අවසන් වුණාට පස්සේ ඔයාලට පුළුවන් දැන් මේ දීර ටික, ඒ කියන්නේ සබන් මිශ්‍රණය ඔක්කොම ටික ඔයාලට පුළුවන් භාජන වලට දාගන්න. ගෙදර තියෙන මොනවා හරි ප්ලාස්ටික් භාජන වලට මේ මිශ්‍රණය දාගන්නත් පුළුවන්. මාගරින් වගේ දේවල් ගෙනාපු කප් වලට මේවා දාගන්න පුළුවන්.